Welcome back to my YouTube channel. ඉතින් ඔයාලට කොහොමද? අලුත් රටක අලුත් සිටි එකක travel vlog series එකක් පටන් ගන්න තමයි මේ හදන්නේ. දැන් නම් අපි මේ ඩෙන්මාර්ක් වල කෝපන්හේගන් එයාපෝට් එකට යන ගමන් ඉන්නේ ට්‍රේන් එකේ. ඉතින් මේකේ ගිහිල්ලා එයාපෝට් ස්ටේෂන් එකෙන් බැහැලා ඊට පස්සේ ඉතින් මං දකින්න කැමතිම view එකත් බලාගෙන අලුත් රටේ අලුත් සිටි එකේ ඇවිදින්න යන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. දැන් අපි ඉන්නේ කෝපන්හේගන් එයාපෝට් එකේ. ඉතින් කෝපන්හේගන් ඉඳලා අපි මේ යන්න හදන සිටි එකට පැය 3ක විතර ෆ්ලයිට් ටයිම් එකක් තියෙනවා. එහෙනම් ඉතින් එන්නකො මාත් එක්ක ෆ්ලයිට් වින්ඩෝ එකෙන් පේන මේ ලස්සන view එකත් බලාගෙන යන ගමන් අපි කතා කරමු අපි යන සිටි එක ගැන විස්තර ටිකක්. ඉතින් අපි මේ යන්නේ බාසිලෝනා. ඒ කියන්නේ අලුත් travel vlog series එක බාසිලෝනා ගැන. බාසිලෝනා කියන්නේ ස්පේන් වල තියෙන සිටි එකක්. ස්පේන් කියන රට regions 17ක එකතුවක්. ඉතින් මේ රීජන්ස් 17 ගත්තම ඒ රීජන්ස් 17ට එකිනෙකට වෙනස් වෙච්ච සංස්කෘතියක්, ඒ වගේම වෙනස් වෙච්ච ආහාර රටාවක්, සමහර වෙලාවට වෙනස් වෙච්ච භාෂා භාවිතයක් පවා තියෙනවා. ඉතින් මේ රීජන්ස් 17න් එක රීජන් එකක් තමයි කැටලෝනියා කියලා කියන්නේ. මේ කැටලෝනියා කියන රීජන් එකේ කැපිටල් එක තමයි බාසිලෝනා. ඒ වගේම ස්පාඤ්ඤයේ දෙවෙනියට විශාලතම සිටි එක වෙන්නේ බාසිලෝනා. දැන් අපි ඉන්නේ බාසිලෝනා වල. අපි දවස් 2කට තමයි බාසිලෝනා ඉන්න ප්ලෑන් කරලා තිබුණේ. මේ දවස් 2ට අපිට මේ සිටි එකේ ඇවිදලා කරලා අපේ වැඩ ටික කරගන්න කාර් එකක් රෙන්ට් කරා. ඒ කාර් එක පික් කරන්න තියෙන්නේ මේ එයාපෝට් එකේ ඉඳලා ටික දුරකින්. එහෙනම් අපි එතෙන්ට ගිහින් බලමු. එයාපෝට් එකේ ඉඳලා ටැක්සි එකක කාර් එක පික් කරන තැනට ආවා. දැන් ඉතින් මේ ඇවිදගෙන යනවා කාර් එක හොයාගෙන. ඊට පස්සේ ඉතින් අපිට ඒක අන්ලොක් කරලා අරන් යන්න තමයි තියෙන්නේ. ඔයා මේ පැත්තට එන්න ඕනේ. බාසිලෝනා වල ඩ්‍රයිව් කරන එක ටිකක් විතර ස්ට්‍රෙස්ෆුල්, ස්පෙෂලි රෂ් අවර්ස් වල. ඒ කියන්නේ උදේ 8 ඉඳන් 10 වෙනකන්, එතකොට හවස 4:00 ඉඳලා 8:00 වගේ වෙනකන්. මොකද ඒ ටයිම් එකට ට්‍රැෆික් එක හුඟක් වැඩි. ඉතින් හයිවේ එකේ වුණත් සෙන්ට්‍රල් ඒරියාස් කිට්ටු වෙනකොට ස්පීඩ් කරන්න අමාරුයි. මොකද වාහන හුඟක් තියෙනවා. බාසිලෝනා වල අපි නෝටිස් කරපු තව දෙයක් තමයි මෙහි හුඟක් one way streets තියෙනවා. ඒත් එක්කම ලොකු roundabouts එහෙමත් තියෙනවා. first time drive කරද්දී ටිකක් confuse වෙන්න පුළුවන්. කාර් එක පික් කරාට පස්සේ අපි ඊළඟට ගියේ බුක් කරලා තිබුණු Airbnb එකට. ඉතින් එතනට ගිහිල්ලා අපේ බෑග්ස් ඔක්කොම තියලා අපි ආපහු ආවා ඩිනර් ගන්න. මොකද මේ වෙද්දි හොඳටම රෑ වෙලා. අපි පැය 5කින් 6කින් විතර මුකුත්ම කාලා තිබුණ නැහැ. අන්තිමටම කෑවේ කෝපන්හේගන් එයාපෝට් එකෙන්. ඒක නිසා අපිට හිතුණා බඩ පැලෙන්න රාමෙන් කන්න ඕනි කියලා. මේ පහුවෙනිදා උදේ බාසිලෝනා වල අපේ පළවෙනි දවස. මේ දවසේ අපි තැන් කීපයකටම යන්න ප්ලෑන් කරලා තිබුණා. හැබැයි එතනින් ඉස්සෙල්ලම ගියේ බාසිලෝනා කියලා කිව්වම ඕනම කෙනෙක්ට ඉස්සෙල්ලම මතකෙට එන ඒ තැනට. ඒ තමයි
සග්‍රදා ෆැමීලියා. ඔය ඈතින් පේන්නේ ඒ බැසිලිකා එක. මුලින්ම අපි බ්‍රෙක්ෆස්ට් ගන්න ආවා මේ ළඟ තියෙන රෙස්ටොරන්ට් එකකින්. ඊට පස්සේ ඉතින් අපි ලෑස්ති වෙන්නේ සග්‍රදා ෆැමීලියා එක ළඟට යන්න. කාලයක් තිස්සේ ෆිල්ම්ස් වලින් ඩොකියුමෙන්ටරිස් වලින් එතකොට ටීවී සීරීස් වලින් දැකපු බාසිලෝනාවේ මේ ලස්සන බැසිලිකාව ඇත්තටම ඇස් දෙකෙන් දකිනකොට හිතට හරිම සතුටුයි. සග්‍රදා ෆැමීලියා කියන්නේ ස්පාඤ්ඤයේ බාසිලෝනා සිටි එකේ තියෙන තවම හදලා ඉවර නැති රෝමන් කැතලික් බැසිලිකා එකක්. යුරෝපයට විසිට් කරන ටුවරිස්ලා එහෙමත් නැත්නම් බාසිලෝනාවලට විසිට් කරන ටුවරිස්ලා අනිවාර්යයෙන්ම බලන්න යන මොනුමන්ට් එකක් තමයි මේ සග්‍රදා ෆැමීලියා කියන්නේ. තවම හදලා ඉවර නැති මේ බැසිලිකාව ස්පාඤ්ඤයේ හිටපු දක්ෂ ආකිටෙක් කෙනෙක් විසින් 1882 තමයි හදන්න පටන් අරන් තියෙන්නේ. ඊට හරියටම අවුරුද්දකට පස්සේ ඒ කියන්නේ 1883 දී මේ ආකිටෙක් ඒ ප්‍රොජෙක්ට් එකෙන් රිසයින් වෙනවලු ඒක සිද්ධ වෙච්ච ඩිසැග්‍රීමන්ට් එකක් නිසා. එදායින් පස්සේ අපි අද මේ දකින සග්‍රදා ෆැමීලියා බැසිලිකාව ඩිසයින් කරලා ගොඩනගන්න පටන් අරන් තියෙන්නේ ඇන්ටෝනි ගවුඩි කියන ෆේමස් කැටලන් ආකිටෙක්. බාසිලෝනා ගැන කතා කරනකොට ඇන්ටෝනි ගවුඩි කියන නම අනිවාර්යයෙන්ම සඳහන් වෙන නමක්. ගවුඩි නැත්නම් බාසිලෝනා කොහොම ලස්සන වෙන්නද? ඇන්ටෝනි ගවුඩි හඳුන්වන්නේ The Architect of Barcelona කියලා. ඒකට හේතුව තමයි මේ බාසිලෝනා සිටි එකේ තියෙන හුඟක් ලෑන්ඩ්මාර්ක්ස් ඩිසයින් කරලා තියෙන්නේ ඇන්ටෝනි ගවුඩි. 1926 දී තමයි ගවුඩි මරණයට පත් වෙන්නේ. ඉතින් ඒ වෙනකොටත් මේ සග්‍රදා ෆැමීලියා එකේ ඊටාම පොඩි කොටසක්ලු ගොඩනගලා තිබුණේ. එතනින් එහාට ඒ කාලවල් වල හිටපු ආකිටෙක්ලා මේක ඉදිකිරීම් කටයුතු කරගෙන ගිහින් තියෙනවා. ඉතින් මේක අදටත් ඉදි කෙරෙමි පවතිනවා. කොහොම හරි දැනට අවුරුදු 143ක් වෙනවා මේ පුදුම හිතෙන නිර්මාණයට. හැබැයි තවමත් මේක හදලා ඉවර නැහැ. 2030 වෙනකොට මේ බැසිලිකාවේ සම්පූර්ණ වැඩ ඉවර කරනවා කියලා තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඒ වගේම මේක හදලා ඉවර වෙනකොට අපි මේ දකිනවා වගේ ටවර්ස් 18ක් මේ බැසිලිකාවේ තියේවි කියලා කියනවා. සග්‍රදා ෆැමීලියා එක ගැන සඳහන් කරන්න ඕන දෙයක් තමයි මේ බැසිලිකාව නිර්මාණය කරපු ඇන්ටෝනි ගවුඩිගේ බොඩි එක මේ බැසිලිකාවේ මිහිදන් කරලා තියෙනවා. ඉතින් මෙතනට යන කෙනෙක්ට ඒ ටූම් එක බලන්න පුළුවන්. ඉතින් බාසිලෝනාවල මගේ පළවෙනි ව්ලොග් එකෙන් මම ඔයගොල්ලොත් එක්ක විස්තර ෂෙයා කරගත්තේ සග්‍රදා ෆැමීලියා ගැන. මේ වගේම බාසිලෝනාවල තියෙන තවත් ෆේමස් ලෑන්ඩ්මාර්ක්ස් කිහිපයකම විස්තර ඉස්සරහට එන ව්ලොග්ස් වලින් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතාගෙන ඉන්නවා. තව දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න. බාසිලෝනාවල ට්‍රැවල් එක්ස්පීරියන්ස් එකෙන් තමයි මේ දේ ඕගොල්ලොන්ට කිව්වොත් හොඳයි කියලා හිතුනේ. බාසිලෝනාවල අපේ ප්‍රයිවට් වෙහිකල් එකකින් සිටි එක එක්ස්ප්ලෝර් කරනවට වැඩිය පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් එෆිෂන්ට් වෙන්න පුළුවන්. මොකද පාකින් ස්ලොට් එකක් ලේසියෙන් හොයාගන්න බැහැ. බාසිලෝනාවල කලර් කෝඩඩ් සිස්ටම් එකකට හැදුණු ස්ට්‍රීට් පාකින් ටයිප්ස් 3ක් තියෙනවා. බ්ලූ සෝන්, ග්‍රීන් සෝන් and වයිට් සෝන් කියලා. මේ බ්ලූ සෝන් එකේ ලෝකල්ස්ලට වගේම අපි වගේ විසිටර්ස්ලටත් පාක් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඩේ ටයිම් එකේ පාක් කරනව නම් අපි පේ කරන්න ඕන. ඒකත් ඉතින් ස්පෙસિෆික් ටයිම් රේන්ජ් එකකට විතරයි. හැබැයි මේ සෝන් එකේ රෑට ෆ්‍රී පාකින් තියෙනවා. ඒත් ඉතින් පාකින් ස්ලොට් එකක් හොයාගන්න එක තමයි අමාරුම වැඩේ. ග්‍රීන් සෝන් එකේ පාක් කරන්න පුළුවන් රෙසිඩන්ස්ලට විතරයි, අපිට බැහැ. වයිට් සෝන් එක තියෙන්නේ බාසිලෝනා සෙන්ට්‍රල් ඒරියා එකෙන් හුඟක් ඈත. හැබැයි මේ වයිට් සෝන් එකේ අපිට ෆ්‍රී පාක් කරන්න පුළුවන්. මේ හේතුව නිසා බාසිලෝනා සිටි එකේ හුඟක් තැන්වල තියෙනවා පාකින් ගරාජස්. මේ වගේ තමයි ඉතින් අපි පර්සනල් වෙහිකල් එකක් ගත්තොත් ඒක පාක් කරන්න වෙන්නේ. ඉතින් ඒකට අපි ගාණක් ගෙවන්න ඕන.
ඒ නිසා අපේ එක්ස්පීරියන්ස් එකෙන් මං ඔයාලට රෙකමන්ඩ් කරන්නේ බාසිලෝනා විසිට් කරනවා නම් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් යූස් කරන්න කියලා. සග්‍රඩා ෆැමීලිය බලලා අපි බාසිලෝන සිටි එකේ ටිකක් ඇවිද්දා. ඉතින් දන්නෙම නැතුව රෑ වුණා. ඒ නිසා අපි ආවා රෑට කෑම කන්න. අපි හිතුවා මේ දවසේ ට්‍රැඩිෂනල් ස්පැනිෂ් ඩිෂ් එකක් ට්‍රයි කරන්න ඕනි කියලා. එහෙම හිතලා අපි දෙන්න ගත්තා වර්ග දෙකක ටපස් ඩිෂ් දෙකක්. මේ එක ප්ලේට් එකක තියෙන්නේ ටොමැටෝ සෝස් එක්ක ෆ්‍රයිඩ් පොටේටෝස්. එතකොට මේ අනිත් ප්ලේට් එකේ තියෙන්නේ ඔලිව් ඔයිල් පැප්‍රිකා එක්ක ස්ලයිස් ඔක්ටපස්. බාසිලෝනවල තවත් ලස්සන තැනක් බලන්න යන්න ලෑස්ති වෙලා ඉන්නකෝ එහෙනම්. Thanks for watching. Bye bye.